සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් අදත් වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියන් කිචන් YouTube channel එකට. ඉතින් මේ කාලේ අපි කන්න බොන්න ආස කරන කෑම්බීම හැම දෙයක්ම කලින් අපි කළා වගේ අපිට හිතුණු ගමන් කඩෙන් අරන් රස බලන්න අමාරු කාලයක් නේ තියෙන්නේ. ඒ නිසා අපි ආස කරන දේවල් කඩේටත් වඩා ගොඩක් රසට ඒ වගේම ගොඩක් පිරිසිදුව ගෙදරදීම හදලා පවුලේ හැමෝමත් සතුටු කරන්න පුළුවන් නම් ඒක අපිට ලොකු සතුටක් නේද? ඒ නිසා මම අද හිතුවා අපි බේකරියෙන් කඩෙන් ගන්න කිඹුලා බනිස් එක වගේම ඊටත් වඩා රසට ගෙදරදීම ලේසියෙන්ම කිඹුලා බනිස් හදා ගන්න විදිය ඔයාලත් එක්ක ෂෙයා කර ගන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් අපි දැන් බලමු මේ රසම රස කිඹුලා බනිස් එක මම කොහොමද හදන්නේ කියලා. මුලින්ම පිටිමෝලිය හදා ගන්න අපිට මොනවද අවශ්‍ය වෙන දේවල් කියලා අපි බලමු. ඉතින් මම මෙතන පාන් පිටි ග්‍රෑම් 300ක් අරන් තියෙනවා. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් එකෙන් මිලිලීටර් 175කුත් මම මෙතන අරන් තියෙනවා. ඉතින් මේ ෆ්‍රෙෂ් මිල්ක් එක වෙනුවට අපිට ඕන නම් කිරි පිටි දිය කරලා අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මද රස්නේ වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සීනි තේ හැඳි දෙකක් මම අරන් තියෙනවා. මෙතන ලුණු කුඩු තේ හැඳි භාගයක් තියෙනවා. ඒ වගේම බටර් මේස හැඳි දෙකක් වගේ ප්‍රමාණයකුත් අපිට අවශ්‍ය වෙනවා. ඊළඟට ඊස්ට් මෙන්න මේ වගේ පොඩි පැකට් එකක් මම අරන් තියෙනවා. මෙතන හරියටම ග්‍රෑම්ස් 8ක් තියෙනවා. ඉතින් ඔයා තේ හැඳි මැනලා ගන්නවා නම් තේ හැඳි දෙකක් අරගන්න. ඉතින් අපි ඊස්ට් එකක් තෝරගනින්ද එක්ස්පයර් ඩේට් එහෙම හොඳින් බලලා මේ වගේ හොඳ ඊස්ට් එකක් තෝරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අපිට මේ රසම රස කිඹුලා බනිස් එක හදා ගන්න අවශ්‍ය කරන සම්පූර්ණ දේවල් ටික. මේ රෙසිපි එක වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා. ඔයාට එතනනුත් ගන්න පුළුවන්. මම දැන් මුලින්ම කරන්නේ මෙන්න මේ වගේ භාජනයක් ගොඩාම අඩු ගින්දරේ ලිපේ තියලා මම අරන් තියෙන බටර් මේස හැඳි දෙක මේ භාජනයට මේ විදිහට දාගන්නවා. ඊළඟට මේ බටර් ටික ගොඩාම අඩු ගින්දරේ හොඳින් දිය කරගන්නවා මේ විදිහට. දැන් බටර් ටික මේ විදිහට හොඳින්ම දිය වුණායින් පස්සේ මම අරන් තියෙන ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 175ම මම මේ වෙලාවේ දාගන්නවා. දැන් කිරි ටික යාන්තම් රත් වෙනකල් තප්පර 3-4ක් මෙහෙම තියලා මෙන්න මේ විදිහට ඇඟිල්ලක් දාලා බලන්න. ඇඟිල්ලක් දාන්න පුළුවන් තරමේ වගේ මද රසණයක් තියෙන වෙලාවට ලිපෙන් ඉවත් කරගන්න. දැන් මම කරන්නේ මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් අරගෙන මම අරන් තියෙන ඊස්ට් එක මේ බෝල් එකට මුලින්ම දාගන්නවා. ඊළඟට සීනි තේ හැඳි දෙකක් දාගන්නවා. දැන් අපි ඇඟිල්ලක් දාගන්න පුළුවන් තරමට වගේ මද රස්නේ මට්ටමක් තියෙන හදාගත්ත කිරි ටික සේරම මේ බෝල් එකට මම මේ විදිහට දාගන්නවා. ඉතින් මෙතනදී මම මේ කිරි ටික සේරම මේ විදිහට දාගන්නවා. මොකද මම මේ බනිස් එක කලින් ගොඩක් වතාවක් හදලා තියෙන නිසා මම හරියටම දන්නවා කිරි කොච්චරක් ඕනි වෙනවද කියන එක. නමුත් ඔයා මුලින්ම හදන කෙනෙක් නම් මේ කිරි ටික සේරම මේ වෙලාවේ දාගන්න එපා. භාගයක් වගේ ප්‍රමාණයක් දාගන්න. මොකද පාන් පිටි වර්ග ගොඩක් තියෙන නිසා සමහර වෙලාවට පිටිමෝලියට අවශ්‍ය කරන කිරි ප්‍රමාණය පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. ඒ නිසා භාගයක් වගේ ප්‍රමාණයක් විතරක් මේ වෙලාවේ දාගෙන පිටිමෝලිය අනන ගමන් ඉතුරු ටික පොඩ එකතු කරගන්න. දැන් මේ ටික පොඩ්ඩක් මේ විදිහට හොඳින් කලවම් කරලා වහලා විනාඩි 10ක් වගේ කාලයක් පැත්තකින් තියලා තියන්න ඕනේ ඊස්ට් එක හොඳින් ඇක්ටිව් වෙනකල්ම. ඉතින් හරියටම විනාඩි 10ක් වගේ කාලයක් ගියායින් පස්සේ මේ බලන්න මගේ ඊස්ට් එක මේ විදිහට හොඳින් ඇක්ටිව් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි අරන් තියෙන ඊස්ට් එක ගොඩක් හොඳ ඊස්ට් එකක් නම් හොඳින් ඇක්ටිව් වෙලා මෙන්න මේ වගේ හොඳින් පෙන පිපිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට හොඳින් ඇක්ටිව් වෙලා තියෙන ඊස්ට් එකට පාන් පිටි ග්‍රෑම් 300ම මම මේ වෙලාවේ මේ විදිහට දාගන්නවා. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. දැන් මේ වගේ ස්පැචුලා එකකින් හරි එහෙම නැත්නම් ලී හැන්දක් ආධාරයෙන් හරි මේ පිටි ටික මේ විදිහට හොඳින් කලවම් කරන ගමන් හොඳින් අනා ගන්න ඕනේ. ඉතින් ඔයා මේ වෙලාවේ පැත්තකින් තියාගත්ත කිරි එකෙන් පොඩ එකතු කර ගන්න ගමන් මේ විදිහට හොඳින් අනා ගන්න. ඉතින් මේ විදිහට කිරි හරි වතුර හරි පොඩ එකතු කර ගන්න ගමන් අවසානයේට මෙන්න මේ වගේ ඩෝ එකක් මට්ටමට එනකල් හදා ගන්න. මෙන්න මේ විදිහට පිටිමෝලිය හදාගත්තයින් පස්සේ මම ස්පැචුලා එක අයින් කළා මේ විදිහට අතින් මේ පිටිමෝලිය මම විනාඩි 2-3ක් වගේ කාලයක් හොඳින් අනා ගන්නවා. මෙතනදී මේ පිටිමෝලිය හොඳින් ඇදෙන හොඳ සොෆ්ට් ඩෝ එකක් කරගන්න මම ඔයාලට ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. මොකද මේ වෙලාවෙම අපි මේ පිටිමෝලිය හොඳින් ඇදෙන හොඳ සොෆ්ට් ගතියට තියෙන ඩෝ එකක් මට්ටමට අනන්න ගියොත් අපිට ටිකක් වැඩිපුර වෙලාවක් මහන්සි වෙලා මේක අනන්න සිද්ධ වෙනවා. ඒ වගේ මේක අත් දෙකටත් හරි අමාරුයි. ඉතින් ඒ නිසා මම මේ කියලා දෙන විදිහට ඔයාලා කරලා බලන්න. අපිට ලේසියෙන්ම මේ පිටිමෝලිය හොඳින් ඇදෙන හොඳ සොෆ්ට් ගතියට හදාගන්න පුළුවන්.
ඉතින් මෙන්න මේ විදිහට විනාඩි 2ක් 3ක් වගේ කාලයක් විතරක් සාමාන්‍ය මට්ටමට අනාගෙන ඊට පස්සේ මේක හොඳින් කවර් කරලා විනාඩි 15ක් වගේ කාලයක් පැත්තකින් තියලා තියන්න. පිටිමෝලිය මතු පිටින් මේ විදිහට හොඳින් තෙල් ටිකක් කාලෙප් කරගන්න ඕනේ මේක වියලෙන එක වළක්වා ගන්න. ඊළඟට මේ විදිහට හොඳින් කවර් කරලා විනාඩි 15ක් වගේ කාලයක් පැත්තකින් තියලා තියන්න. ඉතින් විනාඩි 15කින් වගේ කාලයකින් පස්සේ පිටිමෝලිය මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ බලන්න ගොඩාක් නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයට මේ පිටිමෝලිය මේ වගේ පිපිලා තියෙනවා. ඉතින් මම දැන් කරන්නේ මේ වගේ පිටි ටිකක් ඉහගත්ත ටේබල් টොප් එක උඩට මේ පිටිමෝලිය අරගෙන මේ විදිහට හොඳින් අනා ගන්නවා. මේ වෙලාවේ ඇත්තටම මේ පිටිමෝලිය අනා ගන්න අපිට හරිම ලේසි. අතට හරිය පහසුවක් දැනෙනවා. මෙන්න මේ විදිහට අත් දෙකම පාවිච්චි කරලා අත්වලින් මේ පිටිමෝලිය ගොඩාක් තද කරන්නේ නැතිව මම මේ පෙන්නන විදිහට හොඳින් නීට් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට විනාඩි 7ක් 8ක් වගේ කාලයක් අපි මේ පිටිමෝලිය මේ විදිහට හොඳින් අනාගත්තයින් පස්සේ අවසානයේට මෙන්න මේ වගේ හොඳ සොෆ්ට් ගතියට තියෙන පිටිමෝලියක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ගානට එනකල්ම හොඳින් අනා ගන්න. දැන් මේ පිටිමෝලිය තිබුණු භාජනයට මම මේ විදිහට තෙල් ටිකක් තවරලා ඒ වගේම පිටිමෝලිය මතු පිටත් මේ විදිහට තෙල් ටිකක් තවරලා මේ වගේ හොඳින් කවර් කරලා මේ පිටිමෝලිය ඩබල් සයිස් වෙනකල් පැත්තකින් තියලා තියන්න ඕනේ. ඒකට ගත වන කාලය හරියටම කියන්න බෑ. මොකද අපි ඉන්න තැන අනුව දේශගුණය අනුව ඒ කාලය වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පිටිමෝලිය මේ තියෙනවා වගේ දෙගුණයක් මට්ටමට පිපෙන කල්ම පැත්තකින් තියලා තියන්න. ඉතින් හරියටම විනාඩි 30කින් වගේ කාලෙකින් පස්සේ මගේ පිටිමෝලිය මේ විදිහට ඩබල් සයිස් වෙලා තිබුණා. මෙන්න මේ විදිහට හොඳින් පිපිලා තියෙන්න ඕනේ. දැන් මේ පිටිමෝලියේ තියෙන වාතය ටික සේරම මේ විදිහට හොඳින් ඉවත් කරගෙන මෙන්න මේ විදිහට ලස්සන පිටිපෝලයක් හදා ගන්න ඕනි මුලින්ම. ඊළඟට මේ පිටිබෝලේ අපි මේ විදිහට පොඩ්ඩක් පැතලි කරගන්න ඕනේ. ඉතින් මම මේක පැතලි කරගන්න මේ විදිහේ රෝලින් එකක් පාවිච්චි කරනවා. නමුත් රෝලින් එකක් අත්‍යවශ්‍ය නැහැ. මොකද අපිට අතින් උනත් මේක මේ විදිහට පැතලි කරගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න මේ වෙලාවේ රෝලින් එක හරි අත හරි ගොඩක් තද කරන්නේ නැතිව පරිස්සමෙන් මේ විදිහට පැතලි කරගන්න ඕනේ. මේක ගොඩාම තුනී කරගන්නේ නැතිව මෙන්න මේ වගේ ඝනකමක් හිටින මට්ටමට එන්නකල් පැතලි කරගන්න. දැන් අපි මේ රවුම සමාන කොටස් 8කට වෙන් කරගන්න ඕනේ. ඉතින් මම දැන් මේ වගේ ඩෝ ස්ක්‍රේප් එකක් පාවිච්චි කරලා මේ රවුම මේ විදිහට සමාන කොටස් 8කට වෙන් කරගන්නවා. දැන් අපි මේ විදිහට වෙන් කරගත්ත කොටස් එකින් එක අරගෙන මෙන්න මේ විදිහට තනියම වෙන වෙනම තියාගන්න ඕනේ. ඊළඟට අපි මේ විදිහට වෙන් කරගත්ත පිටි කොටස් ටික මේ වගේ පොලිතින් රැප් එකකින් හරි එහෙම නැත්නම් කිචන් ටවල් එකකින් හරි හොඳින් කවර් කරලා තවත් විනාඩි 10ක් වගේ කාලයක් පිපෙන්න පැත්තකින් තියලා තියන්න ඕනේ. ඉතින් ඒ අතරතුර අපිට අපි හදාගන්න කිඹුලා බනිස් වල සීනි තවර ගන්න සීනි සිරප් එකක් වෙනම හදාගන්න ඕනේ වෙනවා. දැන් අපි බලමු මේ සුගර් සිරප් එක හදාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ භාජනයක් ලිපේ තියලා සීනි මේස හැඳි දෙකක් මම මේකට දාගන්නවා. ඒ වගේම වතුර කෝප භාගයක් දාගන්නවා. දැන් ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගෙන මේ සීනි ටික හොඳින් දිය කරගන්න ඕනේ. ඉතින් සීනි ටික හොඳින් දිය වෙලා මේ මිශ්‍රණය විනාඩියක් දෙකක් වගේ කාලයක් මේ විදිහට හැඳ ගාමින්ම ඉන්නකොට මේ විදිහට ඇඟිලි දෙකට පොඩ්ඩක් අරන් බලන්න මේක යාන්තම් ඇලෙන ගතියක් තියෙනවා නම් ඒ වෙලාවට ලිපෙන් ඉවත් කරලා මේක හොඳින් නිවෙන්න පැත්තකින් තියලා තියන්න. ඒ වගේම මේ බනිස් ටික බේක් කරගන්න මම මේ වගේ පාච්මන්ට් පේපර් එකක් දාලා ට්‍රේ එකකුල් ලෑස්ති කරගත්තා. පාච්මන්ට් පේපර් එකක් නැත්තම් ට්‍රේ එකේ බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි ගාලා ලෑස්ති කරගන්න.
ඒ වගේම බනිස් වල මතු පිට තවර ගන්න මේ විදිහට සුදු සීනි ටිකකුත් මම මේ වගේ ට්‍රේ එකට දාලා ලෑස්ති කරගත්තා. මේ සුදු සීනි එක ඔයා කැමති නම් ලොකු යට තියෙන සීනි එකක් අරගන්න. නමුත් මගේ ළඟ මේ වෙලාවේ ලොකු යට සීනි එකක් නැති නිසා මේ වගේ චූටි යට තියෙන සීනි එකක් තමයි මම අරන් තියෙන්නේ. ඉතින් දැන් මේ සේරම ටික මේ විදිහට ලෑස්ති කරලා තියලා අපි යමු බනිස් එක හදාගන්න. මේ බලන්න විනාඩි 10කින් පස්සේ අපි වෙන් කරගත්ත පිටි කොටස් ටික මෙන්න මේ වගේ ගොඩක් හොඳට පිපිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ පිටි කොටස් එකින් එක අරගෙන මේ විදිහට පිටි ටිකක් ඉහගත්ත මතු පිටක් උඩින් තියාගෙන කිඹුලා බනිස් එකේ හැඩය හදාගන්න විදිහ අපි දැන් බලමු. මුලින්ම මේ පිටි කොටස මේ විදිහට උඩින් ලස්සනට පිම්බිලා තියෙන පැත්ත යටට හිටින්න තියාගන්න ඕනේ. ඒ විදිහට ගොඩක් ලස්සන පැත්ත යට පැත්තට තියාගත්තාම බනිස් එකේ මතු පිට අපිට ගොඩාක් ලස්සනට හදාගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට ඇඟිලි වලින් පරිස්සමෙන් තෙරපන ගමන් මෙන්න මේ වගේ ලස්සන ත්‍රිකෝණ හැඩයක් එන විදිහට මුලින්ම හදාගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ විදිහට දෙපැත්තට වගේම පහළටත් හොඳින් ඇදලා මේක ප්‍රමාණය විශාල කරගන්න ඕනේ. ඉතින් මෙතනදි කියන්න ඕනේ අපි මේ පිටිමෝලිය මුලින්ම හරි විදිහට අනාගත්තේ නැති වුණොත් ඒ වගේම හරි විදිහට පිපෙන්න තිබ්බේ නැති වුණොත් මෙන්න මේ විදිහට හොඳින් ඇදෙන පිටි ඩෝ එකක් අපිට හම්බ වෙන්නේ නැහැ. එහෙම වුණොත් බනිස් එකේ හැඩය හරියට හදාගන්න බැරි වෙනවා වගේම බනිස් එක ගොඩක් තද වෙන්න බලනවා. බේක් කරගත්තයින් පස්සේ බනිස් එක තද ගතියකට තමයි තියෙන්නේ. ඒ නිසා මම කියලා දුන්න විදිහට පිටි එක හොඳින් අනා ගන්න මතක තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට මුලින්ම ෂේප් එක හදාගන්න. දැන් මේ දෙපැත්තේ තියෙන කොන් දෙකෙන් අල්ලලා මේ විදිහට රෝල් කරන ගමන් යට කොටස මේ විදිහට පහළට හැමින් අදින්න ඕනේ අනිත් අතින්. ඉතින් මේ විදිහට අදින ගමන් මෙන්න මේ වගේ ලස්සනට රෝල් කර ගන්න අපිට පුළුවන්. ඉතින් මේ බලන්න මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට කිඹුලා බනිස් එකේ හැඩය අපිට හදාගන්න පුළුවන්. මම දැන් මේ විදිහටම තවත් එකක් ඔයාලට හදලා පෙන්නන්නම්. හොඳට බලා ගන්න මම මේ කරන විදිහ. මේ විදිහට බය නැතිව අපිට පිටි එක ඕනි විදිහට ඇදලා අපිට ඕනි විදිහට ෂේප් එක හදාගන්න පුළුවන්. මේ වෙලාවේ මේ වගේ පොඩිවට තමයි මේ බනිස් එක තියෙන්නේ. නමුත් මේක බේක් කරගත්තයින් පස්සේ හොඳින් පිපිලා සාමාන්‍ය ලොකු බනිස් එකක් බවට පත් වෙනවා. ඉතින් මම දැන් මේ විදිහට මගේ බනිස් ටික සේරම හදාගෙන ඉවරයි. මම දැන් කරන්නේ මම හදාගත්ත සීනි සිරප් එක මේ බනිස් වල මතු පිටින් මේ විදිහට හොඳින් තවර ගන්නවා. ඊළඟට සිරප් එක තවර ගත්ත බනිස් එකින් එක අරගෙන මේ විදිහට හොඳින් සීනි තවර ගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ වෙද්දී අපේ oven එක සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දාලා තියන්න ඕනේ. මතක ඇතිව මේ බනිස් මේ විදිහට ට්‍රේ එකේ තියාගනින්දි මේ රෝල් කරලා ඉතිරි වෙන අන්තිම කොටස යටට හිටින්න තියාගන්න. ඒ වගේම බනිස් ට්‍රේ එකේ ගොඩක් ළඟින් නැතිව මේ වගේ ඈතින් ඈත තියාගන්න. මේ වෙලාවේ අපි හදාගත්ත මේ බනිස් ටික නැවත වතාවක් පිපෙන්න තියන්නේ නැහැ. දැන් මේ විදිහටම විනාඩි 10ක් හොඳින් ප්‍රීහීට් වුණ oven එකට මේ බනිස් ටික දාලා විනාඩි 15ක් වගේ කාලයක් මේ ටික හොඳින් බේක් කරගන්න ඕනේ. මේ ටික මේ විදිහට හොඳින් බේක් වෙන්න යන වෙලාව oven එකෙන් oven එකට පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. නමුත් උපරිම විනාඩි 15ක් 16ක් වගේ කාලයක් තමයි ගත වෙන්නේ. ඉතින් මේ බලන්න මගේ කිඹුලා බනිස් ටික හරියටම විනාඩි 15කින් පස්සේ මෙන්න මේ වගේ ගොඩක් හොඳට ගොඩක් ලස්සනට බේක් වෙලා තියෙනවා. මේ වෙලාවේ බේකරියේ වගේම හොඳ සුවඳකුත් එනවා. ඉතින් මේ බලන්න බනිස් එකේ උඩ යට දෙපැත්තම බේකරියේ බනිස් වගේම ගොඩාක් ලස්සනට තියෙනවා. මේ බලන්න බනිස් එකේ හැඩයත් කිසිම වෙනසක් නැතිව හරිම ලස්සනට තියෙනවා. ඒ වගේම සාමාන්‍ය කිඹුලා බනිස් එක වගේම වටේ හොඳ තද ගතියකුත් එක්ක ඇතුළ හොඳ සොෆ්ට් ගතියට තියෙනවා. ඇත්තටම මේ බනිස් එක අපි බේකරියෙන් කඩෙන් ගන්න බනිස් එකටත් වඩා ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම ගොඩක් රසටත් තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ කාලේ ගොඩක් අඩු වියදමකින් අඩු මහන්සියකින් මෙන්න මේ වගේ ගොඩක් හොඳට කිඹුලා බනිස් ටිකක් ගෙදරම හදාගන්න. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක try කරලා බලන්න. ගෙදර හැමෝමත් ගොඩාක් ආස වෙයි මේ කිඹුලා බනිස් එකට. ඒ වගේම ඔයා අද මගේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න වගේම මේ වීඩියෝ එක තවත් යාළුවන්ට බලන්න share කරන්න.
channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ රසවත් වෙනස්ම විදිහේ videos ඔයාලට හැමදාමත් බලන්න පුළුවන්. ඉතින් මේ විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.